අලුත් අවුරුදු නැකත් සීට්ටුව. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 13 වන සඳුදා දින. පුල්‍ය කාලය. අප්‍රේල් මස 14 වන අඟහරුවදා පූර්ව භාග 3:08 සිට එදිනම අපර භාග 3:56 දක්වා. අලුත් අවුරුදු උදාව. අප්‍රේල් මස 14 වන අඟහරුවදා පූර්ව භාග 9:32ට සිංහල අලුත් අවුරුද්ද උදා වේ. කිරි ඉතිරීම සහ ආහාර පිසීම. අප්‍රේල් මස 14 වන අඟහරුවදා පූර්ව භාග 10:51ට. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වන අඟහරුවදා අපර භාග 12:06ට. හිස තෙල් ගෑම. අප්‍රේල් මස 15 වෙනි බදාදා දින පූර්ව භාග 6:55ට. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම. අප්‍රේල් මස 20 වෙනි සඳුදා පූර්ව භාග 6:27ට. පැල සිටුවීම. අප්‍රේල් මස 23 වෙනි බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:01ට.